ලංකාවේ ආර්ථිකය හෙළුව පේන්න ගත්ත මේ COVID-19 වසංගතයත් එක්ක. උඩ බැලුවම ලස්සනට පේන සමහර ටවර්ස් ගහලා තිනවා කිසි වැඩක් නැහැ දැනට. 1948 ශ්‍රී ලංකාව නිදහස ලබනකොට ශ්‍රී ලංකාව තමයි ආසියාවේ දෙවැනිතම සංවර්ධිත රාජ්‍ය. දෙවෙනියට විශාලතම සංවර්ධිත රාජ්‍ය. වාහන නැවත්තපු ගමන් ඉම්පෝර්ට් කරන එක හැබැයි ඒකට සොලියුෂන් එකක් කිව්වා. මේ ඩොලර් හිගිය කියන තුවාලේ ඇති උනේ එක රැයකින්ද? සල්ලි නැහැ. කන්න නැහැ. කරන්න නැහැ. කොටින්ම කිව්වොත් පෝරත් නැහැ. දවස් 365න් දවස් 364ක්ම අපි try කරනවා green card ඇදිලා හරි පිට රටකට යන්න. අපි සීගිරිය පෙන්නලා විතරද ආදායම උපයන්න ඕන? IT degrees දෙන companies මේ institutes තියෙනවා මං හිතන්නේ සැලුන් වලට වඩා ලංකාවේ. තව loans ගන්නවා ගත්ත loans ගෙවන්න. මේ විවිධාංගීකරණයේ නොවිච්ච සංචාරක කර්මාන්තයක් තමයි අපි ගාවි තියෙන්නේ. රුපියල කාටවත් ඇත්තටම ඕනේ නැති එකක් වෙලා නැහැ. සර් ජෝන් කොතලාබල අගමැති දුවේ දගන කාලේ බ්‍රිතාන්‍යයේ තිබ්බ ප්‍රයිමරි බජට් ඩෙෆිසිට් එකක් පියවන්නේ අපෙන් සල්ලි අරගෙන ගිහිල්ලා. Bringing you solutions to problems in the country and around the world by assembling the brightest and smartest youth of Sri Lanka. This is Sri Lanka's #1 youth show, Charana TV's Seethala Eethala. රටේ ප්‍රශ්න පිළිබඳව විවිධ ශේෂ්ත්‍රයන් ඔස්සේ අධ්‍යාපනය එහෙම නැත්නම් විවිධ අත්දැකීම් සහිත තරුණයින් කතාබහට ලක් කරන ඔබේ ප්‍රියතම යුගයේ වැඩසටහන. චරණ TV ඔබේ ආලින්දයට ගෙනෙන සීතල ඊතල. As always, we have 6 brilliant speakers lined up for you with one interesting topic. Let's have a look at the speakers. ශ්‍රී ලංකාව බංකොලොත් වීම ආසන්නයේ තියෙන රටක්ද? ආර්ථික විශ්ලේෂකයින් කියන විදිහට ශ්‍රී ලංකාව විදේශ විනිමය අර්බුදයක් මැද ශ්‍රී ලංකාවට පැමිණෙන අතලොස්සක් වෙන ඍජු විදේශ ආයෝජකයින්ගේ අවමය නිසාවෙන් මේ වෙන විට මුහුණ දීලා තියෙන ගැටලුව මොකක්ද කියලා අහුවොත් අද සීතල ඊතල නරඹන ඔබ සියලු දෙනාම එක හෙලාම එකඟවම කියන ගැටලුව තමයි මේ ඩොලර් අර්බුදය කියන්නේ. ඇත්තටම මොකද්ද මේ ඩොලර් අර්බුදය කියන්නේ? අපි ඇත්තටම අර්බුදයකද ඉන්නේ? ශ්‍රී ලංකාව රටක් විදිහට මේ අර්බුදයට මුහුණ දෙන්නේ කොහොමද? තරුණයින් විදිහට ඔබ මේ අර්බුදය මොන ආකාරයෙන්ද දකින්නේ? මොන විදිහේ ප්‍රතිරූපයක්ද ඔබට මේ ඩොලර් අර්බුදය දකින්න පුළුවන් වෙන්නේ? ඊට වඩාත්ම වැදගත් වෙන්නේ අද මේ තරුණයින් 6 දෙනා එක්ක අපි සූදානම් වෙන්නේ ඩොලර් අර්බුදයට ඔවුන් තරුණයින් විදිහට විසඳුම් ගෙන එන ආකාරය. අද අපි කතා කරමු මේ තරුණයින් 6 දෙනා එක්ක ඩොලර් අර්බුදයට තාරුණ්‍යයේ විසඳුම්. A problem that has dominated the entire country for quite some time now. With the United States, one of the world's biggest economies, going with their inflation rates going up, we also saw Sri Lanka's inflation rate being the highest in Asia in the month of February, reported. And this was because of what? Because the entire world has surged into this different atmosphere. Why? The #1 dominated currency, that is the dollar, is affecting us all, especially Sri Lanka as well. Now you see, Sri Lanka as a situation, if you take it, we were downgraded some time ago by the Fitch ratings and by other systems as well. But we did, in fact, learn to thrive. But are we truly thriving? And if we do truly go bankrupt, how will that happen? How will this truly happen? Will there ever come a time where these dollar reserves will come to a zero? Lots to think about, lots to talk about. This is why we have a brilliant set of speakers lined up for all of you. First up, we have Lahan Valgama. ඇමරිකානු ඩොලර් මිලියන 2241ක්. ඇමරිකානු ඩොලර් මිලියන 1156ක්. මේ අපේ රටේ ධනය නෙමෙයි මම මේ කතා කරන්නේ. imports and exports ගැන ලංකාවේ.
එතකොට ඒකෙන් අපි බැලුවහම අපේ ඍණාගයක් තියෙනවා. ඒ කියන්නේ අපේ ඉම්පෝර්ට්ස් වැඩි එක්ස්පෝර්ට්ස් අඩුයි. අපිට ඍණාගයක් තියෙනවා ඍණ ඇමරිකානු ඩොලර් මිලියන 1085ක්. මේ තමයි රටේ තත්ත්වය. ඊළඟට මම කතා කරන්න බලාපොරොත්තු වෙන ඊළඟ කරුණ තමයි ලංකාවේ තියෙන රිසර්ව්ස්. දැන් අපිට වෙලා තියෙන්නේ ඉම්පෝර්ට්ස් එක්ස්පෝර්ට්ස් ප්‍රශ්නයක් එද්දි අපිට රිසර්ව්ස් වලට හැරෙන්න වෙනවා. මොකද රටේ ඊළඟ ලේසිම තැන තමයි රිසර්ව්ස් වලින් අදින එක. අපේ ගෝල්ඩ් මේ දවස්වල යනවා. දැන් ගෝල්ඩ් කීයක් තියෙන්නේ? ඇමරිකානු ඩොලර් මිලියන 92යි. ඔන්නක තමයි තත්ත්වය. දැන් මේකට තියෙන සොලියුෂන් එක පළවෙනියටම පටන් ගත්තා රටට ආනයනය කරන්නේ නවත්තන මොනවාද? වාහන නැවත්තපු ගමන් ඉම්පෝර්ට් කරන එක. හැබැයි ඒකට සොලියුෂන් එකක් කිව්වද? නෑ. ඒක සොලියුෂන් එකක් කිව්වේ නෑ. හැබැයි අපි උජාරුවට වාහන ගේන එක නැවතුවා. නෑ ඒක හොඳයි. මොකද ඇත්තරම රටේ තියෙන වාහන ගොඩක් වැඩි. ඇත්තටම සාමාන්‍ය විදිහට බැලුවොත් එක පුද්ගලයෙක්ට වාහන 2 හෝ 3 බැගින් තියෙනවා. ඒක තමයි රටේ තත්ත්වය. ඇයි මේ මිනිස්සුන්ගේ තියෙන ඊගෝ එක? මහාන් තත්ත්වකම. මිනිස්සුන්ගේ මහාන් තත්ත්වකමක් තියෙනවා මං ගිහලා බහින්න ඕනේ BMW එක. මං ගිහලා බහින්න ඕනේ Mercedes Benz එක. ඒක හොඳයි. ඇත්තටම හොඳයි. හැබැයි ඔයිට හොඳ නැද්ද? ලංකාවේ නිපද වෙච්ච එකකින් අපි ගියොත් කොච්චර ගැම්මක්ද අපේ වචනෙන් කියනවනම්. නමුත් ඒ තත්ත්වයට උදා වෙන්න අපේ මිනිස්සු දෙන්නේ නැහැ. ඒක තමයි කනගාටුවට ප්‍රශ්නය. ඔක්කොම හොඳයි. කනගාටුව ඒකයි. ඉස්සර අපි අහලා තියෙනවා උපාලි ට්‍රැවල්ස්. අනිවාර්යෙන් හැමෝම කතා කරන ප්‍රසිද්ධ නමක්. නමුත් අභාග්‍ය සම්පන්නයි අපිට හොයාගන්නවත් නැහැ ඒ පුද්ගලයාව. ඒක තමයි රටේ තත්ත්වය. කොච්චර දරුණුද කියනවනම් ඒ පුද්ගලයාව හොයාගන්නවත් අපිට නැහැ. ඒක තමයි සාධාරණ ප්‍රශ්නය. ඕක මන් අහන්නේ මගේ තාත්තා කියනවා මට මේක. මෙහෙම දෙයක් තියෙනවා. මාත් පුදුම වෙනවා. එහෙම පුද්ගලෙක් හිටියා ලංකාවේ? ඒකත් මම දැනගන්නේ අවුරුදු 16 17 දී වෙනකොට. අපි කතා කරන්න ඕනේ ඩොලර් ප්‍රශ්නෙට වැඩිය මේක ඇතුලේ තියෙන ප්‍රශ්නේ තමයි අපේ මිනිස්සු අතර තියෙන බැඳීම ගැන තියෙන ප්‍රශ්නේ. ඒක නිසා මම ප්‍රථමයෙන්ම කියන දේ තමයි අපි මේ මිනිස්සුගේ ඔලු ටික හදමු. ඊට පස්සේ රටක් විදිහට අපි ඩොලර් ප්‍රශ්න ගැන විසඳමු. ස්තුතියි. Thank you very much, Lahan, for that beautiful introduction to this topic itself. You started with one of the most important points, the vehicle imports of this country, and how, if you really look at it, one person has the ability or the capability to have more than one vehicle. That is, a lot of factors definitely contribute to this income distribution, etc. But despite all of this, Sri Lanka as a country has been unequal in certain instances, and that is reflected by what Lahan told us. And at the same time, he also mentioned something very important. We should change the way we think. I think we always have said that since the inception of Seethala Eethala, if you change the way you think, the way you conduct can change accordingly. Thank you, Lahan, for reflecting this as well. ඩොලර් අර්බුදය ගැන කතා කරද්දී අපි විසඳුම් විදිහට අරගෙන එනකොට ප්‍රථම එහෙම නැත්නම් ප්‍රමුඛම විසඳුමක් වෙන්නේ මේ ශ්‍රී ලංකාවේ ආනයන නවත්වනවා. එහෙම නැත්නම් මේ මූලික එහෙම නැත්නම් අර අනවශ්‍ය අත්‍යවශ්‍ය නොවන සාධක මත පදනම් වෙච්ච ආනයන අහෝසි කරනවා. හැබැයි ඊට එහයින් ගිහිලා මේ ආනයන නවත්වද්දී අපි ඒ සඳහා විසඳුම් හෙව්වද? දේශීය නිෂ්පාදන නගා සිටවන්න අවශ්‍ය ඒ අඩිතාලම, ඒ පහසුකම්, ඒ පිරිවැය ශ්‍රී ලංකාව තුළ ස්ථාපිතද? ඒ විතරක් නෙවෙයි මේ හැම දෙයකම කලින් මිනිස්සුන්ගේ ඔළුවයි අපි වෙනස් කරන්න ඕනේ. මිනිස්සුන්ගේ ආකල්ප, මිනිස්සු එකිනෙකා අතර තියෙන බැඳීම් ශක්තිමත් කරන්නට ඕනේ. රටක් විදිහට නැගී සිටලා මේ කුමන හෝ අර්බුදයන් වලට මුහුණ දෙන්නට. අපි කතා කරමු මේ ඩොලර් අර්බුදයට තරුණයින්ට මොන විදිහේ විසඳුම්ද තවදුරටත් අරගෙන එන්න පුළුවන් කියලා. අපේ ඊළඟ කතිකයා නවිදු කලන්සූරිය සූදානමින්. ඩොලර් අර්බුදයට තරුණ විසඳුම්. ඇත්තම කිව්වොත් මේක එක දවසකින් කතා කරලා එක පැයකින් කතා කරලා ඉවර කරන්න පුළුවන් මාතෘකාවක් නෙමෙයි. මොකද ඩොලර් අර්බුදය ඇවිල්ලා දෙආකාර ප්‍රශ්නයක්. පළවෙනි එක තමයි ඩොලර් එකට සාපේක්ෂව රුපියලේ බාල්දු වීම. දෙවෙනි එක අපි මේ දවස්වල වැඩිපුර කතා කරන ලංකාවේ ඩොලර් සංචිතවල හිඟය. මම දෙවෙනි එකට යන්නේ නැතුව මං හිතුවා පළවෙනි එක ගැන කතා කරනවා කියලා මගේ මුල් කතාව ඇතුළත. මොකද එතනින් අවබෝධයක් ගන්න පුළුවන් මේ හැමෝටම මොකද්ද මේකේ ඉතිහාසය, කොතනද අපිට වැරදුනේ කියන එක. 1948 ශ්‍රී ලංකාව නිදහස ලබනකොට ශ්‍රී ලංකාව තමයි ආසියාවේ දෙවැනිතම සංවර්ධිත රාජ්‍ය. දෙවෙනියට විශාලතම සංවර්ධිත රාජ්‍ය. අපි දෙවෙනි වෙන්නේ ජපානයට විතරයි.
හැබැයි ඊට පස්සේ අපිට මොකද වුණේ? 1953 දී වගේ මට මතක හැටියට 1950 ගණන් වල හරියටම කිව්වොත් සර් ජෝන් කොතලාබල අගමැති ධූරය දගන කාලේ බ්‍රිතාන්‍යයේ තිබ්බ ප්‍රයිමරි බජට් ඩෙෆිසිට් එකත් පියවන්නේ අපෙන් සල්ලි අරගෙන ගිහිල්ලා. 1960 ගණන් වල ලී කුවාන් යූ සිංගප්පූරු රාජ්‍ය නායක ලංකාවට ආපුවම කියන්නේ අපි කවදා හරි සිංගප්පූරුව ලංකාවක් කරනවා කියලා. එහෙම ලංකාව ගැන හිතපු නායකයින්ට එහෙම ලංකාව ගැන කතා කරපු විදේශ නායකයින්ටත් මං හිතන්නේ දැන් සෑහෙන්න පුදුම හිතිලා ඇති. පහුගිය දවස්වල ෆිච් රේටින්ග්ස් වල IMF වල නිවුස් බැලුවා නම් මොකද්ද උනේ කියන එක ගැන කතා කරන කලින් මං හිතනවා මුලින්ම අපි කතා කරන්න ඕන ඩොලර් එකේ තිබ්බ අගේ 1948 මට මතක හැටියට ඩොලර් එකක් කියන්නේ ශ්‍රී ලංකා රුපියල් 4.4ක් වගේ. නමුත් මේ ඩොලර් අගබුදේ රුපියල බාල්දු වීම පටන් ගන්නේ අවස්ථා දෙකකදී. කියන්නේ ඉතිහාසයේ ඉඳන් ගත්තොත් අපි දන්නවා ප්‍රධාන සාධක දෙකක් බලපානවා. පළවෙනි සාධකය ගොඩක් දෙනා කතා නොකරන සාධකයක්. ඒක තමයි අපි දන්න 1976 ලංකාවේ පවත්වනවා නෑම් සමිට් නැත්නම් අපි කියනවා නොබැදි ජාතීන්ගේ සමුළුව non aligned summit කොළඹ පවත්වන්නේ ශ්‍රීමාව බණ්ඩාරනායක මැතිණියගේ ආණ්ඩුව කාලේ. ඒ කාලේදී ලංකාවේ foreign income account එකේ තිබ්බේ surplus එකක් අතිරික්තයක් තිබ්බේ. ඒකේ සල්ලි වලින් තමයි ඔය අපි දකින බොගල්ලේ summit flats ටික ඔය වාහන ටික ගෙන්නපු ටික ඒක ඉතාම විශාල පිරිවැයක් දගලා ඒ සමුළුව කරනවා. හරියට ඒ දවස්වල ඒ වගේක් කරනවා කියලා නිකන් ලංකාවේ දැන් ඔලිම්පික් උළෙලක් තියනවා වගේ තමයි. ඊට පස්සේ 1978 අපි දන්නවා ජේ.ආර්. ජයවර්ධන මහත්මයා ජනාධිපති වගේ වෙලා විධායක ජනාධිපති වගේ වෙලා එතුමා මොකද්ද කරන්නේ? එතුමා වියුගත ආර්ථිකය රටට අඳුන්වා දෙනවා. ඒ හරහා හැබැයි අඳුන්වා දෙන්නේ කිසිම කන්ට්‍රෝල් එකක් නැතුව, රෙස්ට්‍රික්ෂන්ස් නැතුව. ඒක හින්දා ඩොලර් එක එතන ඉඳන් එක දිගටම වැඩි වෙමින් තමයි ගියේ. එකපාරක් විතරක් සිග්නිෆිකන්ට් විදියට අඩු වුණා ඒ සුනාමි ව්‍යසනය අවස්ථාවේදී. මොකද ලංකාවට ඒ වෙලේ ගොඩක් ඩොලර් ප්‍රමාණයක් ඇදී ආවා විදේශ රටවල් වලින්. සහ දැන් බලද්දී අපි දන්නවා 2015 ඉඳන් 2020 වෙනකනුත් 2020 ඉඳන් 2022 වෙනකනුත් විවිධ අපි කියමු ජියෝපොලිටිකල් හේතුන් ඒකේ රීසන්ස් නුත් බලපෑව මේ දෙයට. නමුත් ප්‍රධාන වශයෙන් බලපෑම අපේ රටේ හරි ෆිස්කල් පොලිසි එකක් නැති එක. ඉතින් ඒ ගැන තවදුරටත් කතා කරන්න බලාපොරොත්තු වෙන සෙකන්ඩ් රවුන්ඩ් එකේදී අපි හමු වෙන්න බලාපොරොත්තු වෙන මම නිහඬ වෙනවා. මේ ඩොලර් අර්බුදය ගැන කතා කරද්දී අපිට නිතරම ඇහෙන කාරණාව තමයි ඇමරිකන් ඩොලරයට සාපේක්ෂව රුපියලේ මිල බාල්දු වීම. ඇත්තටම බොහොම ස්තුතියි නවිදු මේ ඉතිහාස කතාවත් එක්ක අපි මේ ඉතිහාසයට අරගෙන ගිහලා කොතනින්ද මේ රුපියලේ මිල බාල්දු වෙන්න පටන් ගත්තේ මොන හේතු නිසාද මෙන්න මේ කරුණු කාරණා නිසා තමයි අද වර්තමානයේ වෙන විට අපිට සීතල ඊතල වැඩසටහනෙනුත් කතා කරන්න සිද්ධ වෙච්ච මාතෘකාවක් නිර්මාණය වෙන තැනට මේ අර්බුදය මේ ඩොලරයට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියල කියන මාතෘකාව අපිට අද කතා කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම තමයි මේකට හේතු ගණනාවක් තියෙන්නට පුළුවන් රටේ දේශපාලනික අස්ථාවරත්වය එහෙම නැත්නම් ඒ වගකිව යුතු පුද්ගලයන් වගකීම් පැහැර හැරීම වගේ කරුණු කාරණා පදනම් කරගෙන රටක් විදිහට අපි හැමෝම මෙහි අනිසි ප්‍රතිඵල විඳින තත්වයක තමයි අද වෙනකොට ජීවත් වෙන්නේ. සෙන්ඩ්‍රා. Definitely. He gave us, I believe, a 360-degree view on this topic by bringing us to the past as well. The greats, or rather, if a relative, on a relative scale, apologies, if we do say it, the greats who existed and the economy where it was and how it came tumbling down into where it is today. And I believe it has been a rough journey, but at the same time, again, one of the questions that we constantly talk about on this show is the sustainability of that. Has it really been sustainable, these developments that we've made? Because if we are in the current situation right now, how should we go on about it? So Navidu actually related to all of us and gave a beautiful outlay for us to follow in the weeks, or rather in the points to follow that we will in this episode. Going forward, we have our next speaker, the third speaker, to speak to us, Pasan Wijewardena. ඩොලර් ප්‍රශ්නයක්. මේ වෙනකොට ඩොලර් හිඟයි කියන එක තමයි හැමෝම කතා කරන්නේ දෙන්නේ. ඩොලර් සංචිතය ගැන අපි අනිත් රටවල් වලට අවධානය දුන්නොත් අපි දකිනවා මේ වෙනකොට චීනයේ ඩොලර් සංචිතය ඩොලර් බිලියන 3300ක් ඉක්මවනවා. ජපානයේ ඩොලර් බිලියන 1300ක් ඉක්මවනවා.
වැඩි ඈතකට යන්න ඕනේ නැහැ. අසල්වැසි ඉන්දියාව සිංගප්පූරුව ඩොලර් බිලියන 400ක් ඉක්මවනවා. ඒතකොට මේ ඉලක්කම් 3 4 සංඛ්‍යා එක්ක ශ්‍රී ලංකාවේ ඩොලර් බිලියන සංචිතය දෙකකට ආසන්න ප්‍රමාණයකට වැටෙනවා 2022 ජනවාරි මාසෙ වෙද්දී. එතකොට මෙන්න මේ ඩොලර් බිලියන දෙකකට ආසන්න ප්‍රමාණයකට සංචිත වැටෙන්න මේ ඩොලර් හිගිය කියන තුවාලය ඇති උනේ එක රැයකින්ද? මෙන්න මේ ප්‍රශ්නයට අපි උත්තර දෙද්දී උත්තරේ තමයි සරලවම නෑ කියන එක. මේක ඉතිහාසයක් තියෙන ප්‍රශ්නයක්. මේක ඉතිහාසෙත් තිබ්බ තුවාලයක්. මේ තුවාලේ කොයිතරම් බරපතල තුවාලයක්ද කියනවා නම් මෑත ඉතිහාසයේ වැටිම ඩොලර් ප්‍රමාණයක් ලංකාවේ බිහි වෙන්නේ 2018 අප්‍රේල් මාසෙදී. ඒ ඩොලර් බිලියන 9.9ක්. තාමත් අපි ඉලක්කම් දෙකක ඩොලර් බිලියන ගානකට යන්නට පොහොසත් වෙලා නැහැ. හදිස්සියකට ඉතුරු කරගත්ත ඩොලර් ටිකක් අපි ගාව නැහැ. ඒ අනුව මෙන්න මේ කොවිඩ් වසංගතයත් එක්ක මේ තුවාලේ පැසවන්න ගන්නවා. ඔබ දන්නවද? සංචාරක කර්මාන්තයෙන් ලංකාවට ඩොලර් බිලියන 200ක් 300ක් 400ක් මාසිකව ලැබෙද්දී 2020 අප්‍රේල් මාසෙ ඉඳලා නොවැම්බර් මාසෙ වෙනකම්ම ලංකාවට සංචාරක කර්මාන්තය ලැබෙන්නේ ඩොලර් මිලියන 0.0යි. එතකොට අනිත් මාසවල වල ගත්තොත් ඩොලර් මිලියන 1ක් 2ක් 4ක් 5ක් වගේ ඩොලර් මිලියන ප්‍රමාණයක් තමයි ලැබෙන්නේ. මේ විතරක් නෙවෙයි. ඩොලර් මිලියන 500කට ආසන්න ප්‍රමාණයක් ඊතර සේවකයෝ ලංකාවට එව්වා විදේශ ශ්‍රමික ප්‍රේෂණ විදියට මාසෙකට. ඒකත් ඒ සීමාව පල්ලම් බහිනවා 2021 අවුරුද්ද වෙද්දී. ඒ විතරක් නෙමෙයි. ලංකාවේ අපනයන ටික අඩු වෙද්දී ලංකාවේ අපනයන වලින් ලංකාවට ගලාගෙන ආපු ඩොලර් ටික අඩු වෙද්දී මාසෙකට සාමාන්‍යයෙන් ඩොලර් මිලියන 985ක් විතර අපිට උපය ගන්න පුළුවන් වුණත් බඩු ගියා ඩොලර් මිලියන 85ක ඒත් ලංකාවට ඩොලර් රාවේ ඩොලර් මිලියන 640ක් විතරයි. එතකොට ගැප් එකක් තියෙනවා ඩොලර් මිලියන 345ක. මේවා මිලියන ගණන් වලින් කියවෙන දේවල්. දැන් මේ ප්‍රශ්න අපි තරුණයෝ විදිහට මොකද කරන්න ඕන? අපි හදමු ලස්සන රැල්ලක්. චිත්‍රාදීන රැල්ලක් හැදුවා තාප්පවල. ඒ තරුණයෝ ටික. පුරන් කුමරු අස්වත් වෙන රැල්ලක් හැදුවා තරුණයෝ ටික. හදමු රැල්ලක් ව්‍යවසායක රැල්ලක්. මේ ව්‍යවසායක රැල්ල ඇතුලේ අපි අලුත් දේවල් ගේන්න ඕන. කටරොළු මලෙන් අපිට පුළුවන් නම් ටී එකක් හදන්න ඒක අපනයන වෙළඳපළකට දාමු. එතනින් එහාට ගිහිල්ලා මේ විවිධාංගීකරණය නොවිච්ච සංචාරක කර්මාන්තයක් තමයි අපි ගාවේ තියෙන්නේ. අපි දකිනවා දේශීය රට තුල වටිනම දෙයක් තමයි මේ දේශීය වෛද්‍ය ක්‍රමය කියලා කියන්නේ. ආයුර්වේද වෛද්‍ය ක්‍රමය කියලා කියන්නේ. ඇයි අපේ තරුණයන්ට බැරි මේ ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ ඉහළ මිලකට විකුණන සංචාරක කර්මාන්තයක් වෙනම හදන්න. අපි සීගිරිය පෙන්නලා විතරද ආදායම උපයන්න ඕන. අපි අපේ හෙරිටේජස් ටික විතරක් පෙන්නලා ආදායම උපයන්න නැතුව සංචාරක කර්මාන්තය නොපෙනෙන මානයකට ගෙනියමු. ඒක දීර්ඝකාලීන වැඩපිළිවෙලක්. A wound carried down for centuries and still existing. Thank you very much, Pasan, for pointing out this a beautiful insight, I'd say, to this amazing topic that we are discussing here today. It's nothing new, it's something passed on. I believe one of the key outtakes of his speech, he mentioned that the highest ever Sri Lanka has ever been in foreign exchange in the dollar with regards to foreign reserves is 9.9 billion US dollars, not even a two-figure mark. And that is something that Sri Lanka is very notably not proud to say about. And along with that, he mentioned a beautiful, I'd say, a solution to build a wave of entrepreneurs, a wave of entrepreneurs who will take this country forward. And with the forward or rather outlook that we will go about to make sure that this country will hopefully achieve a better place. Thank you very much, Pasan, for those very intellectual words that you mentioned to us all. ඇත්තටම සෙන්ටර් මේ මාතෘකාවේ අපි විශේෂම අවධානය යොමු කරන්නේ විසඳුම් කියන වචනය නිසා මම එතනින් පසන් අපිට අරගෙන ආපු විසඳුම් පිළිබඳව කියනවා නම් ඇත්තටම ශ්‍රී ලංකාවේ ව්‍යවසායකත්වය නගා සිටවලා දේශීය කර්මාන්ත ටික සංවර්ධනය කරන්න පුළුවන් නම් මම නැවත පුන පුනා කලින් ඉඳන් කියපු එකම ටික මේ නැවත වරක් කියන්නට උත්සාහ කරන්නේ දේශීය කර්මාන්ත ටික නගා සිටවීම තුළින් අපිට පේන මානෙන් එහාට ගිහිල්ලා අපිට නිර්මාණශීලීත්වය තුළින් පුළුවන් නම් ජාත්‍යන්තරයට ශ්‍රී ලංකාවේ නම අරගෙන යන්න පසන් දීපු ප්‍රබලම උදාහරණය ආයුර්වේද වෛද්‍ය විද්‍යාව කියන දේ අතීතයේ ඉඳන් ශ්‍රී ලංකාව බොහොම ප්‍රසිද්ධය ඉසිලුව ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට. හැබැයි වර්තමානයේ වෙනකොට ඒක අපිටත් කෙමෙන් අමතක වෙලා යන අවධියක ඇයි අපිට බැරි ආයුර්වේද වෛද්‍ය විද්‍යාව ජාත්‍යන්තරයට අරගෙන යන්නට. මෙන්න මේ වගේ බොහොම අපූර්ව විසඳුම් මේ තරුණයින් ගාව තියෙනවා. අපි කතා කරමු මේ කෙටි විරාමයෙන් අනතුරුව ඩොලර් අර්බුදයට තාරුණ්‍ය විසඳුම්.
after that short commercial break, you are now back with Charana TV's Seethala Eethala. We were talking about the dollar crisis and the youth's perspective. 3 speakers done, 3 more to go. Let's have on this podium Savin Edirisinghe. සල්ලි නෑ, කන්න නෑ, කරන්න නෑ, කොටින්ම කිව්වොත් පෝරත් නෑ. මේ කොහොමද මේවා ටික ටික අපිට නැති වුනේ? ටික ටික නැති වුනේ ලංකාවේ තියෙන ආර්ථිකේ වහලා තිබ්බ රෙද්ද වැටුණා. ලංකාවේ ආර්ථිකේ හෙළුව පේන්න ගත්ත මේ COVID-19 අසංගතයත් එක්ක. අපි ගත්තොත් මම පොඩි උදාහරණයක් ගන්නම්. මෙතන ගොඩක් අය කතා කරා ආර්ථිකය ගැන හොඳට මුදල් එක්ක සහ ආර්ථික දැනුමත් එක්ක. මම ගන්නම් මේ සාමාන්‍ය මිනිස්සුන්ට තේරෙන දැන් ඔයාලට කාර් එකක් ගන්න ඕන. අපි ප්‍රේක්ෂකෙක් බලාගෙන ඉන්නවා නම් කාර් එකක් ගන්න ඕන. දැන් මේ කාර් එක ගන්න Tamanට මුදල් තමන් ගාව නෑ මුදල්. තමන්ගේ ආර්ථිකයේ තමන්ගේ ඉන්කම් එක නෑ මේක ගන්න. ඉතින් ඉන්කම් එක නැතුණාම කොහොමද මේ කාර් එක ගන්න? එක්ක කාගෙන් හරි සල්ලි ඉල්ල ගන්නවා. නැත්තම් තමන්ගේ සේවින්ස් එහෙම නැත්තම් බැංකුවේ ඉතුරු කරලා තියෙන මුදලින් අරගෙන කාර් එක ගන්නවා. දැන් ලංකාව මේ බැංකුවේ ඉතුරු කරලා තිබ්බ මුදල් ටිකෙන් ගත්තා මේ කාර් එක ගන්න කියලා හිතාගෙන ලංකාවේ ආණ්ඩුව. ඒ ටිකක් මදි. ඊට පස්සේ සල්ලි වෙන තැනකින් ගන්න ගියා. කවුද ලංකාවට සල්ලි දෙන්නේ ඉන්නේ? ප්‍රධාන වශයෙන්ම ඇමරිකාව සහ චීනේ. ඇමරිකාව සල්ලි දෙනවා ඒ වුණාට ටිකක් ගණන් වැඩි. සල්ලි වල නෙමෙයි ඇමරිකාවේ. ඇමරිකාවෙන් ඉල්ලනවා ගොඩක් දේවල්, ට්‍රාන්ස්පරන්සි ඉල්ලනවා ලංකාවේ ආණ්ඩුවෙන් සහ ඔහුගේ කොන්දේසි වලට යටත් වෙන්න ඕන. ඉතින් ලංකාව ඒක ගැන හිතලා චීනේ පැත්තට ගියා. චීනෙන් දැන් ගන්නවා. චීනෙන් ඉස්සරහටත් ගනි. කවදා හරි චීනෙන් රටත් ගනිත් දන්නේ. ඉතින් මේක තමයි එකම ක්‍රමය ලංකාවට තියෙන්න යැපෙන්න තියෙන එකම ක්‍රමය. ඉතින් මේ අවුරුදු තව 10-15කින් අපේ දේශපාලඥයෝ ටික ටික නැති වෙලා යයි. මොකද ඉන්නේ ඊටමත් වයසක මිනිස්සු තමයි ආණ්ඩුවේ සහ අනිත් දේශපාලනය කරන්නේ. මේ කට්ටිය අවුරුදු 10-15කින් ඒ කට්ටියගේ රට යාලට නෙමෙයි, රට එන්නේ අපිට. අපි තව මේ රටේ ජීවත් වෙන්න ඕන කාලයක්. ඒක නිසා අපි හිතන්න ඕන කොහොමද මේක කරන්නේ. මෙතන ගොඩක් අදහස් පළ වුණා මේ තරුණයන්ට කරන්න පුළුවන් ව්‍යවසායක අවස්ථා සහ ගොඩක් දේවල්. මේ සාමාන්‍යයෙන් රටක් අපි අපේ ඇඟලුම් කර්මාන්තයම අල්ලගෙන තමයි දඟලන්නේ. ඒ වුණාට කොච්චර තව කර්මාන්ත තියෙද ලංකාවේ? ලංකාවේ IT ඩිග්‍රීස් දෙන කම්පැනිස් මේ ඉන්ස්ටිටියුට්ස් තියෙනවා මං හිතන්නේ සැලුන් වලට වඩා ලංකාවේ. දැන් මේවයින් එන කට්ටිය කොහෙද යන්නේ? එකක් බුද්ධි ගලණය. අපි කතා කරා වගේ යනවා රට. ඒ කට්ටිය මෙහෙ ඉඳලා මේවා ඩිවෙලොප් කරන්න පුළුවන් නේද කියලා පොඩක් හිතන්න. මේ ආර්ථිකයට සවියක් වෙන්න පුළුවන් අපිට. ඒත් එක්කම තියෙන ප්‍රශ්න තමයි මේ ආර්ථිකයට අපිට සවියක් වෙන්න අපි ආර්ථිකයෙන් උදව් කරන්න ඕන නම්, අපි රටට උදව් කරන්න ඕන නම් අපිට පෙරලා උදව්වක් දෙන්න ඕන ආණ්ඩුවෙනු. මම හිතන්නේ තරුණයන්ට විශේෂයෙන්ම මේ ආණ්ඩුව සහ දේශපාලඥයන් තරුණයන්ව ගොඩක් ටාගට් කරගෙන යාලට මේ ඉකොනොමික්ස් සහ මේ මැක්‍රෝ ඉකොනොමික්ස් විශේෂයෙන්ම උගන්නලා මේ උඩට ගන්න ඕන මේ ඇතුළේ හැංගිලා තියෙන ව්‍යවසායකයෝ. එහෙම නැත්තම් අපිට රටත් නැති වෙනවා, අපිට කරන්න වෙන දෙයක් නැති වෙනවා, යන්න තමයි වෙන්නේ. ස්තුතියි. Thank you very much, Savin, for those beautiful insights that you gave us. Once again, a general but also a very specific insight. He spoke about something very important I'd like to press on further, which is the requirement of the youth to learn and to listen and to, I'd say, devour the information about these economical platforms and economics in general, because I believe an aspect that many people don't really think that they need. But at the same time, it's not a want, but it is a need to have or to be aware of this information as we progress on, because either way, we are voluntarily or involuntarily, as Savin indirectly showed us, a part of this economy, and we should know how it works, and we should know how to take advantage of it and develop as people and as a country as well. Thank you, Savin, for this beautiful direction you took us on with this topic. අද දවසේ තීරණ ගන්න ඔබ තව අවුරුදු 10ක් 15ක් එහෙම නැත්නම් අපි වැඩිහිටියන් බවට පත්වෙන වයසකදී නොඉන්නට පුළුවන්. හැබැයි අපිත් අපෙන් පසු පරම්පරාවත් ණය බරින් මිරිකෙන සමාජයක් බවට පත් කරලා ඔබ ඔබේ ගමන හමාර කරන එකද විය යුත්තේ නැහැ නේද? මෙන්න මේ ප්‍රශ්නයට විසඳුම් තමයි අද අපි හොයන්නේ. ශ්‍රී ලංකාව වගේ රටකට අපි අද මේ පත් වෙලා තියෙන ඉරණමට කවුද වග කියන්නට ඕනේ? කවුරුන් වග කියන්නට සිදු වුණත්
ඒ වගවීම දරන්නට කෙනෙක් නැති බවකුයි පෙනී යන්නේ. රජයක් විදිහට පුළුවන් නම් තරුණයින්ට උපකාර කරන්නට ඔවුන්ගේ ඒ සැඟවිලා තියෙන දක්ෂතාවයන් ටික එළියට ගන්න දේශීය කර්මාන්ත ටික නගා සිටවන්න ව්‍යවසායකයින්ට අවශ්‍ය ඒ දිරිගැන්වීම ලබා දෙන්නට මම හිතන්නේ රටක් විදිහට අපිට එකට නැගී සිටින්න පුළුවන් වෙයි මේ තරුණ ශ්‍රම බලකායත් එක්ක. අපි කතා කරමු අපේ ඊළඟ කතිකයත් එක්ක. අපිට ඉන්නවා ඊළඟට කතා කරන්න සූදානමින් රශ්මික මියුරු. ලංකාවේ ඉන්නවා මිනිස්සු වර්ග දෙකක්. එක කොටසක් තමයි ටයි එකයි බ්ලේසර් එකයි දාගෙන තැනක ඇවිල්ලා අදහස් ලොකු විදිහට කතා කරන මිනිස්සු. තවත් තැනක මිනිස්සු කොටසක් ඉන්නවා එදා වේල කා ගන්න, කැම ටික හොයාගන්න, පොඩි පඩියක් හරි හොයාගන්න මිනිස්සු. මේ මිනිස්සු දෙක කවදාවත් එකතු වෙච්ච මිනිස්සු විදිහට ලංකාවේ මම දකින්නේ නැහැ. ඒ කියන්නේ ලංකාව ඇතුලේ පට්ට අදහස් ඇත්තටම මම සිංහලෙන් කිව්වොත් පොට්ටයි. ඒ වගේම තව දෙයක් තමයි අපි මෙතන සොලියුෂන්ස් කතා කරන්න ඕනේ මේක උනේ මෙහෙමයි අරමුණේ කියලා අංකත් එක්ක කතා කරනට වඩා මම සොලියුෂන් එකක් විදිහට කිව්වොත් දවස් 365න් දවස් 364ක්ම අපි try කරනවා green card ඇදිලා හරි පිට රටකට යන්න. ඒත් පෙබරවාරි 4 විතරක් ලංකාවේ ඩොලර් එක අපි ගොඩ ගන්නවා. ලංකාවේ සිංහ කොඩියක් ස්ටේටස් ස්ටෝරි දාලා බොරුවට කියනවා ලංකාව අපි අනිවාර්යෙන් ගොඩ ගමු කියලා. ඊටු දවස් 365ම try කරන්නේ වෙන රටකට යන්න. හරිද? එතකොට මම ලංකාවේ මේ ඩොලර් ක්‍රයිසිස් එකට දකින්නේ. ඒ කියන්නේ ඩොලර් අර්බුදයට දකින්න ප්‍රධානම හේතු ටික ප්‍රධානම ප්‍රශ්න ටික තමයි ලංකාව ඩොලර් ගෙන්නන්න පාවිච්චි කරේ ලංකාවේ ඉන්න අම්මලා ටික. ලංකාවේ ඉන්න ගැහැණු ටික මැද පෙරදිගට යවලා එයාලට කියලා ඩොලර් ටික ලංකාවට ගෙන්නවා. ඒ වගේම තමයි සුද්ද ලංකාවට දීලා ගියපු තේ රබර් පොල් මේ තුنين එහා ලංකාවේ මිනිස්සු එහා තැනක් බැලුවේ නැහැ. ලෝකේ මිල අධිකම මල ෆ්ලවර් එක මොකක්ද කියලා මම ඔයාගෙන් අහුවොත් ඔයා අදටත් දන්නේ නැහැ ඒක කඩුපුල් කියලා. කඩුපුල් වැවෙන්නේ ශ්‍රී ලංකාව විතරයි. ඇයි මිනිස්සු කඩුපුල් බිස්නස් කරන්නේ නැත්තේ? ලෝකේ කඩුපුල් වැවෙන්නේ ලංකාව විතරයි. ලෝකේ මිල අධිකම මලත් කඩුපුල්. එතකොට ගත්තොත් ලෝකේ තැඹිලි වැවෙන්නේ තැඹිලි හැදෙන්නේ ලංකාවේ විතරයි. ලංකාවේ කවුරුත් තම තැඹිලි ඩ්‍රින්ක් එකක් හදලා නැහනේ. ටුවරිස්ට්ලා ලංකාවට ආපු ගමන් තැඹිලි ගෙඩියක් බොන්නේ නැති ටුවරිස්ට් කෙනෙක් මම දැකලා නැහැ. ලංකාවේ මේ වෙනකන් මාකට් කරන්නේ සීගිරිය ගෝල් ෆෝට් ඒ වගේ ටික විතරයි. දැන් පෝට් සිටි හැදුවා. පෝට් සිටි මම දකින්නේ හොඳ දෙයක්. මොකද ඒකට අපිට යන වියදම අධිකයි. අපිට ලංකාව වටේ ඕන තරම් මුහුදු තියෙනවා. මුහුද යට හදන්න පුළුවන් ඇක්වේරියම්ස් මුහුදට කොච්චර දේවල් අපිට කරන්න පුළුවන්ද? ඒ වගේම තමයි මම දකින්න ප්‍රධානම දේවල් ටිකක් තමයි මේකට සොලියුෂන් එකක් විදියට මාක් සකර්බර්ග් ලංකාවේ ඉඳියා නම් මේ ඩොලර් ක්‍රයිසිස් එක ඇති වෙන්නේ නැහැ. අපිට මේක කතා කරන්න ඕන වෙන්නේ හේකුත් නැහැ. මුකේෂ් අම්බානි ලංකාවේ හිටියනම් එයාට තියෙන බිස්නස් එයාට තියෙන වොලියුම් බිස්නස් වොලියුම් එක අනුව අපිට මේක කතා කරන්න ඕනෙත් වෙන්නේ නැහැ. ඇයි ලංකාවේ මේ වගේ කට්ටිය බිහි වෙන්නේ නැත්තේ? ප්‍රධානම හේතුවක් තමයි ලංකාවේ A levels වලින් හදනවා මෙයා ඉංජිනේර් කෙනෙක්, මෙයා ડોක්ටර් කෙනෙක්, මෙයා ලෙක්චරර් කෙනෙක් එච්චරයි. කවුරුත් ඔන්ටර්ප්‍රිනර් කෙනෙක් වෙන්න try කරන්නේ නැහැ. ඔන්ටර්ප්‍රිනර් කෙනෙක් වෙන්නේ ඔක්කොම ටික නැති වෙලා এডুকেෂන් ලෙවල් එකත් නැති වුණාට පස්සේ කොහොම හරි බිස්නස් එකක් කරන් ගොඩ යන්න try කරන කෙනෙක් විතරයි. ඉතින් මේක ඇතුලේ මම කතා කරන්න ඕන අනිත් දෙයක් තමයි අපි පිටරටින් හැමදේම ගෙන්නවන්නේ. අපි පිටරටින් ගෙන්නනවා කිව්වොත් අපි ෆෝන් එකේ ඉඳන් ගෙන්නන්නේ පිටරටින්. ලංකාවේ හදපු වේග කාර් එක හැදුවේ එක කාර් එකයිනේ තාම. එතනින් එහා කාර් එකක් හදන කවුරුත් සපෝට් එකක් දුන්නේ නැහනේ. ලංකාවේ මම දැක්කා වෙනත් මේ ආටිකල් එක ලංකාවේ තමයි සුනාමි යන්ත්‍රය හොයාගෙන තියෙන පේටන්ට් එක තියෙන ලංකාවට රොබොට් ඒක නමුත් සුනාමි යන්ත්‍රය හදන්නේ ජපානයේ චීනයේ. එතකොට ඒවා මේ නීති විරෝධී නිෂ්පාදන මොකද මේ ලංකාවට තමයි පේටන්ට් එක තියෙන්නේ. ඉතින් මම අනිත් වටේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ සොලියුෂන්ස් කොහොමද අපි හරි විදියට ඉන්වෝල්ව් කරන්නේ කියලා. So I would like to conclude my speech. Thank you. ශ්‍රී ලංකාවේ ආනයන එහෙම නැත්නම් ශ්‍රී ලංකාවට එන ආනයන ටික නවත්තපු වෙලාවක ඇයි අපිට ශ්‍රී ලංකාවේ අපනයන ටික දිරිමත් කරන්නට බැරි? ශ්‍රී ලංකාවේ අපිට ආවේනික දේශීය නිෂ්පාදන එහෙම නැත්නම් අපේ රටේ විතරක් වැවෙන රශ්මික කියපු විදිහට කඩුපුල් මල ලෝකෙ මිල අධිකම මල නම් ඇයි අපි තාමත් මේ මලෙන් ප්‍රයෝජන ගන්නේ නැත්තේ? එතනින් හාට ගිහිල්ලා ඔහු ගෙනාපු උදාහරණත් එක්ක කතා කරද්දී තැඹිලි වගාව එහෙම නැත්නම් තැඹිලි වලින් පානයක් නිෂ්පාදනය කරන්නේ. ඒක ලංකාවේ විතරක් නෙවෙයි අපි ඒක පිටරටට අරගෙන යන්න පුළුවන් නම් මේඩ් ඉන් ශ්‍රී ලංකා කියන නාමයත් එක්ක මේ ඩොලර් අර්බුදයට පමණක් නෙවෙයි ශ්‍රී ලංකාව රටක් විදිහට අපිට නැගී සිටින අවකාශය ඒ ඉඩ හසර ලැබෙනවා අනුමානයි. බොහොම ස්තුතියි රශ්මික මේ කරුණු අපිත් එක්ක බෙදා හදාගත්තට. And one of the most important points Iran he mentioned was how any tourist who comes to Sri Lanka does not fail to drink at least one of the king coconuts that they find on the road.
And that itself should tell how beautiful in terms of, I think before Pasan also mentioned, the beautiful resources we have as a country. Are we truly taking advantage of these resources in order to make sure that we can sustain as an economy, sustain in a way that we can evade a crisis in terms of dollars, and in turn to make a better economy and a better future as well. So thank you very much, Rashmika, for showing us those beautiful points with your speech. And coming up next, we have our next speaker and the final speaker, Tuhan Sapumanage. අපි දැන් ඇත්තටම මම ඉස්සෙල්ලාම කියනවා රටක් වුණාම රටක් බැංක්‍රප්ටඩ් නෑ රටක් වෙන්නේ ඉන්සෝල්වන්ට්. දැන් ඉන්සෝල්වන්ට් කියන්නේ රටක් බැංක්‍රප්ට් ප්‍රොසෙස් එකම තමයි. හැබැයි ඒක වෙන්නේ අපේ ලංකාවේ ඩෙට් පේමන්ට්ස්. ඒ කියන්නේ ණය ගෙවීම කරන්න බෑ. ණය ගෙවීම කරන්න බැරි වුණාම රටේ ක්‍රෙඩිට් රේටින්ග් එක ඩ්‍රොප් වෙනවා. ක්‍රෙඩිට් රේටින්ග් එක ඩ්‍රොප් වුණාම අපේ රටට තව ණය ගන්න බැරි වෙනවා. ඇයි මේක වෙලා තියෙන්නේ? අපේ ලහන් සහෝදරයා ලහන් මගේ මිත්‍රයා කිව්වා import and export deficit එක about $1 billion තියෙනවා. ඊට පස්සේ නවීදවයිලා කිව්වා අපි කොහොමද අතීතේ ඉඳන් ලංකාව නරක පැත්තටම ගියේ කියලා අනිත් ස්පීකර්ස්ලාත් in and around මේ ගැන කතා කරා. හැබැයි මම දකින විදිහට මේක තව ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අපි ගත්ත loans. අපි එකක් තමයි ලහන් කිව්වා වගේ imports. හැබැයි අපි ගත්ත loans අපි කොහොමද mismanage කරපු එක 2005 වසරේ ඉඳන් ලොකු curve එකක් තියෙනවා. මම තේරුම් ගන්න ඇත්තටම යුද්ධ කරන අපි loans ගන්න ඕන වෙන්නේ නැති. හැබැයි ඊට පස්සේ ගත්ත loans යා තමයි ඇත්තටම රටට මෙහෙම වෙලා තියෙනවා. ආ charts දිහා බැලුවොත් එහෙනම් අපේ loans වලින් අපි ගන්නෙ මොකටද? overspend කරනවා useful projects වලට 3 times as much as අපි ගෙවන්න ඕන ගාන වගේ 3 ගුණයක් ගන්නවා මොකක් හරි වැඩක් තියෙන project එකට. එහෙම නැත්නම් උඩ බැලුවම ලස්සනට පේන සමහර towers ගහලා තියෙනවා කිසි වැඩක් නැහැ දැනට. මම දන්නා ඉස්සරහට වැඩක් තියනවාද කියලා. මේ වගේ projects වල තමයි අපි loan අරන් තියෙන්නේ. and එක රජයක් විතරක් නෙමෙයි ඊට කලින් රජයන්ුත් තමන් loans අරන් දෙන්නේ කිසි වැඩක් නැති projects වලට. ඊට පස්සේ මොකද කරන්නේ? තව loans ගන්නවා ගත්ත loans ගෙවන්න. එතකොට මේක vicious cycle එකක් විදිහට මේක මගේ වචන නෙමෙයි central bank එකේ webinar එකෙන් එක එක්තරා නිලධාරියෙක් කියන්නේ vicious cycle එක කැරේ loan ගන්නවා අර loan වල payment කරනවා මෙහෙම කැරේ ඉන්නකොට අපි කවදාවත් රටක් විදිහට ගොඩනගන්න බෑ. දැන් මගේ ස්පීකර්ස්ලා ඔක්කොම රට ආදරය කරන මාත් රට ආදරය කරන පුද්ගලයෙක් විදිහට මාත් කැමති ඇත්තටම entrepreneur කෙනෙක් වෙලා රට ගොඩ දාන්න. ඒ වුණාට practically එක බලන් ඉන්නවාට කරන්න පුළුවන්ද කියන question එකක් තියෙනවා. මොකද අපේ import export deficit එක about $1 billion. ඊට පස්සේ ණය විතරක් ගෙවන් තියෙනවා මේ අවුරුද්දේ about 500 million every month. මේක අපේ සම්පූර්ණ export industry එකම about $1 billion. ඒ කියන්නේ ඔයා company එකක් හදන්න ඕනේ සම්පූර්ණ export industry එකම ගන්න පුළුවන් ගන්නට අර deficit එක විතරක් යට ගන්න තව 500ක් ඉතුරු වෙනවා ණය payments ටික loan payments ටික ගන්න. එතකොට ඔයා individually කරන්න පුළුවන් chance එක මම නැහැ කියන්නේ. හැබැයි අර නසීම් තලෙබ්ගේ Black Swan book එක වගේ ඒක Black Swan event එකක් unlikely event එකක් and as a smart person or as a rational person you wouldn't want to rely on unlikely events. හැබැයි more likely situation එක තමයි අපිට government එකට macro economic policy එකක් විදිහට මොකද්ද කරන්න පුළුවන් කියන එක. අපේ government එක ඉස්සෙල්ලාම කරන්න ඕනේ මම දකින විදිහට මේ දැන් තියෙන ණය බර foreign debt තියෙන about 30 billion and සම්පූර්ණ ණය බර තියෙන about 90 to 100 billion dollars. මේක ඉස්සෙල්ලා bail out එකක් අරගෙන හරි මොකක් හරි කරලා මේක ඉස්සෙල්ලා ගෙවලා දාන්න ඕනේ. මොකද ඒක නැත්තම් හැමදාම එදා වෙලා අපි සයිකල් එක යයා ඉන්නවා අද ගන්නවා ඒකට මොකක් හරි ගෙවනවා විඳවනවා පොහොර නැහැ ඊළඟ දවසේ කිරිපිටි නැහැ මොනවා හරි නැහැ මේක සයිකල් එක යයා ඉන්නවා කවදාවත් මේ සයිකල් එක අපිට එක්සිට් වෙන්න වෙලා මුකුත් පටන් ගන්න වෙන්නේ නැහැ මේ බේල් අවුට් එක කරේ නැත්තම් හිරානේ මට තපර 20ක් විතර දෙන්න අපි ඊට පස්සේ සිංගප්පූරුවේ තියෙන ලස්සන පොලිසි එකක් මම හිතන්නේ සිංගප්පූරු ගොඩනගන්නත් තිබ්බ ප්‍රධානම පොලිසි එක මේක සිංගප්පූරුවේ ණය ගෙවන්න ණය ගන්න බෑ ණය ගන්න පුළුවන් net benefit එකක් තියෙන projects වලට විතරයි. ලංකාවේ පොලිසි එකක් තිබ්බනම් අපි මේ ප්‍රශ්නෙට යන්නේ නැහැ. ඒ නිසා ඒ වගේ පොලිසි එකක් ගේන ඕන රජය විසින් රජයේ commitment එක දුන්නා නම් අපිට කවදාවත් මේ වගේ ප්‍රශ්නයකට ණය අරන් ණය ගෙවන ප්‍රශ්නෙට vicious cycle එකට යන්න වෙන්නේ නැහැ. අන්තිම points එක තමයි අපිට FDIs foreign direct investments and export economy එකක් ඕනේ. එහෙම නැත්නම් කවුද ලංකාවට ඩොලර් දෙන්නේ? රුපියල කාටවත් ඇත්තටම ඕනේ නැති එකක් වෙලා දැන්. කාටවත් රුපියල වැඩක් නැහැ. ලංකාවේ මිනිස්සුන්ට රුපියල අවශ්‍ය නැහැ. එහෙනම් අපි ඉස්සෙල්ලා අර වගේ ආර්ථිකයක් ගෙනල්ලා FDIs and foreign direct investments and exports වෙන ආර්ථිකයක් යනවා. ඒක රජය විසින් කරන්න ඕන එකක්. and රජය විසින් කරන්න නම් අවශ්‍යම දේ investors ලගේ survey එකෙන් කියන්නේ political stability කියන එක තමයි ප්‍රධානම එක. ඒතර political stability නම් මේ ඔක්කොම ප්‍රශ්න වලට මුල වා හිතන්න මේ ඔක්කොම ප්‍රශ්න මුල අපේද වැරද්ද නැත්නම් political stability එකද? and political stability එක කාගතේ තියෙන්නේ? and ඔයාට ඒකට මොකද්ද කරන්න පුළුවන් කියලා. ස්තුතියි. A vicious cycle every month in such a way that we have to pay 500 million approximated every month this year just to pay off the loans of Sri Lanka that Sri Lanka rather owes to the foreign international community.
What a sad incident. And with this sad incident, Tuhan also shows us how we can go through this, how we can, in fact, build ourselves from this incident. So thank you very much, Tuhan, for showing us the problem in a very different perspective, but also the solution to us as well. ඇත්තටම සැන්ඩ්‍රෝ මේක චක්‍රයක් වගේ. අපි ණය ගන්නවා, ඒ ණය ගෙවන්න නැවත වරක් ණය වෙනවා. මෙන්න මේ විදිහට ශ්‍රී ලංකාව අවසානයේදී නතර වෙන්නේ කොතනින්ද? මෙන්න මේ ප්‍රශ්නේ අපිට ප්‍රශ්නාර්ථයක් විදිහට අද වැඩසටහනේ නිමාව සනිටුහන් කරන්න පුළුවන් කමක් නෑ. අපිට විසඳුම් අවශ්‍යයි. අපි මේ විසඳුම් ගැන තමයි අද සීතල ඊතල වැඩසටහනෙන් කතා කරමින් හිටියේ. අපි සංවාද වටේදී මේ උණුසුම් කතිකාවත තවදුරටත් අරගෙන යමු. මේ කෙටි විරාමයෙන් අනතුරු. And after that short commercial break, we are now back with Charana TV's Seethala Eethala, Sri Lanka's #1 show of the youth. And we were discussing about a very interesting topic, the dollar crisis, and how the youth can give their opinions and solutions on this. Now, with a fruitful discussion that we did have with themselves rather in the speakers round, we've come to the discussion round where they will dart their questions. Speakers, do we have any questions? Yes, I have one for Pasan. Hi, Go Sandro. ahead. Sure. Thanks. So my question goes to you as now you mentioned a lot of industries which I genuinely hope will be a thing in the future. But what kind of a contribution do you think that will actually able to give to solve this issue? As for an example, if you take one of the largest exporters in Sri Lanka, Haley's, their total revenue within Sri Lanka and with exports, it comes to about $1 billion, which is still falling short of about $500 million a month. Their annual revenue is $1 billion. So whereas for a month we need about $1.1 to $1.5 billion to short the deficit. So in that context, how do you think the entrepreneurs can actually do something in a way that actually makes an impact? Okay, very good question. So in that case, I would like to explain the answer in this way. So I have a couple of answers. So one is, what should we do is not just export something to the abroad. We need to create a certain kind of industry. Now, for an example, take a coconut tree. Coconut tree is not just a tree, it's an industry. Okay, so if we take the coconut shell, coconut leaves and everything, so we can turn it into industry. Now, coconut is not only the industry what we can create. No, as he mentioned, from that flower also we can create an industry. That means just not only the flower, we can create herbal teas, we can create different kinds of perfumes. That's the industry. Then in case of when we take the jackfruit, it's a marvelous gift of the nature. So we can turn it into an industry and we can create multiple things, and then through that industry we can take a certain considerable outcome or considerable amount of the dollars for Sri Lanka. That's the one answer. And the other answer, is it okay, right? The other answer is, what at the moment what Sri Lanka should do is not to start in the good from the beginning to end and produce entire good within the Sri Lanka. That is a meaningless attempt. So what I suggest is, when considering the 2012 picture, I can't remember the current figures, contribution of Sri Lanka to the global production network is around less than 10%. That means a single digit number. That means when we take the iPhone 6, it is a good which is producing in 31 countries, 740 odd production centers. Okay. So we can't produce entire iPhone within the country, but we can take one part of the iPhone, specialize it and produce in the mega scale. That's the thing. What can we do as a country? We have resource. What is the resource that we have? The excess labor. Country Sri Lanka is a country with excess labor. So what should youth do is that one. ඇත්තටම දැන් මේ පසන් සහ ඩුහන් කියපු දෙකටම මම පෞද්ගලිකව දන්න දෙයක් ඉන්ඩස්ට්‍රි එකක් තියෙනවා ඒක කම්පැනි එකක් ඒකෙන් කරන්නේ මඤ්ඤොක්ක සහ කිං කොකනට් කියන්නේ තැඹිලි පිට රට යවන එක. ඒ කියන්නේ කිසිම ප්‍රොඩක්ට් එකක් හදලා නෙමෙයි ඒක ඒ දෙකේ රෝ මැටීරියල්ස්. ඒ කියන්නේ මඤ්ඤොක්ක අලේනුයි මේකයි. ඒක එයාලගේ ඉම්පෝට් එක්ස්පෝර්ට් කරන්න එයාලට ගිහිලා තිබ්බා ලක්ෂ 3.5ක් වගේ මේ ආර්ථික ප්‍රශ්න සේරටම කලින් මේ විශේෂයෙන්ම කොවිඩ් වලට කලින්. එනකොට දැන් එයාලට ලක්ෂ 12ක් විතර යනවා එක්ස්පෝර්ට් කරන්න පිටරට. එයාලගේ වියදම යනවා. එතකොට දැන් ඒ සෙක්ෂන් එකේ කම්පැනි වහලා තියෙන්නේ. මොකද එයාලට ඒක කරගන්න තරම් එයාලට ප්‍රොෆිට් එක මදි. එයාලගේ ඒ තරම් වියදම් වෙනවා. එතකොට බලන්න එතන 800ක් විතර වැඩ කරා ඒ කම්පැනි ඒ සෙක්ටර් එකේම. දැන් ඒ සේරටම ජොබ්ස් නැහැ. අර කිව්වාගේ අයිත් එක්සස් මේක එනවා.
ඒ වගේම මම කියන්න කැමති මේ කිසිම මාකටින් එකක් නෙමෙයි උමන්දාව කියලා තියෙනවා වැඩසටහන කරනවා. ඒකේ අපි මේ කතා කරපු සේරම ආර්ථික මේ ගැටලු වලට පොඩි විවසායාත්මක ඒ කියන්නේ ඒක අර පොඩි අපි කියන මයික්‍රොකොසම් කියලා. ඒ කියන්නේ පොඩි විදියට කරලා තියෙනවා. මේක ඒකට දැන් ආමියකනුත් ඇවිල්ලා ඉගෙන ගන්නවා. ආමියකෙන් මම හිතන්නේ ওই ෆර්ටිලයිසර් ප්‍රශ්න ඉඳලා තියෙනවා. ඕගැනික් ෆර්ටිලයිසර්ස් හදන එකේ ඉඳලා සේරම එතන පොඩි අර නිකන් සාම්පල් එකක් දීලා තියෙනවා. ඕනනම් මෙතෙන්ට ගිහිල්ලා කට්ටියට මම හිතන්නේ දැන් යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලාත් යනවා එතන රිසර්ච් කරන්න. එතන ගිහිල්ලා ඒක ගන්න පුළුවන් නම් පිටට මේ වගේ උමන්දා වගේ තව මේකට මේ ආණ්ඩුවෙන් මැදිහත් වීමක් ඕන. ආණ්ඩුවෙන් මැදිහත් වෙලා මේවා තනින් තන හැදුවොත් රටේ අර කිව්වත් වගේ ටික අපිට පොඩ්ඩක් දැනට රෝල ගහන්න හරි පුළුවන් අපි කියනවා වගේ. ණය බේරණ එක කෙසේ වෙතත් රට තියෙන තත්ත්වෙම තියාගෙන යන්න. මොකද මේ යන විදිහත් එක්ක රට තියෙන තත්ත්වෙ තියෙන්නෙත් නැහැ. මම ඒකත් එක්කම මේ කතා කරපු දෙයට පොඩි දෙයක් ඇඩ් කරන්න ඕනේ. මම හිතන්නේ මේ අපි කිව්ව කතා කළා මේ ඔය නැචරල් ප්‍රොඩක්ට්ස් කොහොමද යූස් කරන්න කියලා. ලංකාවේ අපි මම හිතන්නේ අමතක වෙච්ච දෙයක් තමයි මම හිතන්නේ අපේ රටේ තියෙන khනිජ සම්පත්. විශේෂයෙන් ගත්තොත් මිනිගන් ගත්තොත් අපි තාමත් කරන්නේ අපේ තියෙන්නේ අපේ මිනිගන් ගත්තොත් ප්ලේන් ග්‍රැෆයිට් තියෙන්නේ 99.8% පියෝ. ඒ කියන්නේ මේ රිෆයිනරි ප්ලාන්ට්ස් වලට දාලා මේව කරන්නවත් ඕනේ නැහැ. හැබැයි අපි තාමත් කරන්නේ කුඩු කරලා ගැබලි කරලා ඕක ඔහේ යට පටවන එක. මෙට්‍රික් ටොන්නයක් ඩොලර් 1000ට තමයි දාන්නේ එක මෙට්‍රික් ටොන්නයක්. නමුත් මේක ග්‍රැෆීන් බවට පත් කළා යවුවොත් එක කිලෝග්‍රෑම් එකක් වෙනවා සාමාන්‍යයෙන් ඩොලර් 1000ක් වගේ. එච්චර ලොකු ඉන්කම් එකක් හොයන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් ලයි නොකරන්නේ. ඒ විතරක් නෙමෙයි අපි දාන පුල් මුඩේ අපේ තියෙන මිනරල් සෑන්ඩ් එක. ඒක රීජනරේෂන් කැපැසිටි එකක් තියෙන මේ මිනරල් සෑන්ඩ් එකක්. ඒ කියන්නේ ඒක කවදාවත් මේ වෙන්නේ නැහැ ඒ ඇන්ගල් එකට කැපුවොත්. ඉතින් එහෙම තිබිලත් අපි තාමත් මොනවද මේ කරන්නේ? කියන්නේ ඒ වලින් ටයිටෑනියම් එක්ස්ට්‍රැක්ට් කරන්න පුළුවන් ප්ලාන්ට් එකක් හැදුවා නම් මොකද්ද? ඒක තව දෙයක්. සහ ඒ වගේම මේ අපේ පසන් කතා කළා මේ ටුවරිසම් ගැන 4.5 බිලියන් ඉන්කම් එකක් තමයි අපිට ටුවරිසම් හරහා එන්නේ සාමාන්‍යයෙන්. වෙල්නස් ටුවරිසම් ගැන කතා කළා ඒක 4.5 ට්‍රිලියන් ඉන්ඩස්ට්‍රි එකක්. ඒ කියන්නේ ලංකාවට කොච්චර වැඩක් ඇත්තටම ගන්න පුළුවන්ද? ඒක සෑහෙන ප්‍රායෝගික පිළිතුරක් ඔයා දුන්නේ. ඒ විතරක් නෙමෙයි ලංකාවේ ටුවරිසම් කියන දේ මම හිතන්නේ මීට වඩා සස්ටේනබල් වෙන්න ඕන. පොඩ්ඩක් උදාහරණයකට ගන්න. ලංකාවයි මාලදිවයිනේ එක ළඟ තියෙන්නේ. මාලදිවයිනේ එන ටුවරිස් වොලියුම් එක කොච්චරද? ලංකාවට එන ටුවරිස් වොලියුම් එක කොහොමද? මාලදිවයිනේ තියෙන මුහුදයි මාළු ටිකයි විතරයි. අපේ කොච්චර දේවල් තියනවද? එන්න ආයෙත් මම එකට දෙයක් ඇඩ් කරොත් මාල්දිවයිනට යන්නේ කොළඹ නවත්ව ප්ලේන් එකකින් යන කට්ටිය තමයි මාල්දිවයිනට යන්නේ ඇත්තටම. පුංචි ප්‍රශ්නයක් එකතු කරන්න කැමතියි නවිදුවේ කියපු දෙයට එක්ක නවිදු කලින් කිව්වා අපිට ලංකාවේ ස්ථාපිත කියන්නේ ස්ටේබල් rather ෆිස්කල් පොලිසි එකක් නැහැ කියලා. දැන් ওই වගේ දැන් ඔයගොල්ලෝ කතා කරා ගොඩක් විවිධ අදහස්. මේ අදහස් වලට බලපාන්නේ නැද්ද මේ ෆිස්කල් පොලිසි එකක් ස්ටේබල් ෆිස්කල් පොලිසි එකක් නැති එක ශ්‍රී ලංකාවේ? ඔව් මම හිතන්නේ මේක ස්ටේබල් ෆිස්කල් පොලිසි එකක් නැති එක සෑහෙන බලපානවා. ඒ විතරක් නෙමෙයි අපි දන්නේ අපි වියදම් කරන්න ඕන මොනවටද වියදම් කරන්න ඕනේ නැත්නම් මොනවටද කියලා. ඒ කියන්නේ මම හිතන්නේ සල්ලි අරගෙන ලෝන් එකක් අරගෙන අපිට පුළුවන් නම් මේ ග්‍රැෆීන් හදන ප්ලාන්ට් එකක් අහට ගහ පතලේ දාන්න, බෝගල පතලේ දාන්න. මේවා කරන්න පුළුවන් දේවල්. ඒ කියන්නේ මීට කියන්නේ සම්මන්ත්‍රණ ශාලා හදනවට වඩා ඒ වගේ දේවල් ගන්නවට වඩා මම හිතන්නේ මේ වගේ වෙලාවකදී කරන්න ඕනේ ඒ දේවල්. ඩොලර් අරගෙන. ඉතින් ඒ දේවල් කළ යුතුයි. ඒ දේවල් net benefit ඇති ප්‍රොජෙක්ට්ස් එක මට ඇත්තටම මේ පසන්ඩයි. ක්වෙස්චන් එක මේ ලෙක්චර් එක කෙනෙක් විදිහට මම අහන්න කැමතියි. දැන් සජෙස්ට් කරන්නේ ගොඩක් කොහොමද අපිට ඉන්ඩස්ට්‍රි එකක් විදිහට කරන්න පුළුවන්. එතකොට මම හිතන්නේ අපි දෙන්නම ඇග්‍රී වෙන දෙයක් තමයි ඉන්ඩස්ට්‍රි එකක් කියන එක අපි ඉන්ඩිවිජුවල් අපිට කොච්චර මොටිවේට් වුණත් කරන්න බෑ. ඒකට අනිවාර්යෙන් ගවර්න්මන්ට් සපෝට් එක ඕනේ. and ගවර්න්මන්ට් සපෝට් නැතුව කරන්න බෑ. එතකොට අපිට ඉන්ඩිවිජුවල් විදිහට මේක බලන් ඉන්න මම හිතන්නේ ගොඩක් කට්ටියට අනිවාර්යෙන් රට ආදරය කරන මිනිස්සුන්ට ඕන ඇති මේක පටන් ගන්න. ඔයා කොහොමද හිතන්නේ අපි සාමාන්‍ය බලන කෙනෙක් නම් ගවර්න්මන්ට් සපෝට් එක මොන වගේ සපෝට් එකක්ද ඕනේ? and ඒ සපෝට් එක ගන්න කොහොමද ඒ වගේ ඉන්ඩස්ට්‍රි එකක් විදිහට අපි කන්වර්ට් කරන අපේ ඉනෝවේෂන්ස් and entrepreneurship? උත්තරේ මම හිතන්නේ පැහැදිලි. ව්‍යවසායක රැල්ලක් හදන්න ඕන. මම මගේ පළවෙනි ස්පීච් එකේ කිව්වෙත් අපේ තරුණයන්ට පුළුවන් රැලි හදන්න. මේක මාර රැල්ලක් හදන්න පුළුවන් මම හිතන්නේ තරුණයන්ට. අපි හිතමුකෝ අර උමන්දාව කිව්වා වගේ ඒ උමන්දාව කියන එක රැල්ලක් කරමු අපි. නේද? හැම තැනම ගිහිල්ලා උමන්දාව වගේ දේවල්. දැන් උමන්දාව තියෙන උමන්දාව විතරනේ. අපිට ඔක කොළඹ කොටසක් හදනවා, කුරුණෑගල කොටසක් හදනවා. ඒතර ඔක රැල්ලක් වෙනවා. එතකොට කොහොමත් ගවර්න්මන්ට් එක ඇටෙන්ෂන් එකෙන් දෙන්න එනවා. දැන් චිත්‍ර ඇඳපු එක තාප්පවල අගමැතිතුමා කතා කරන්නේ ඇයි? ඒක පුද්ගලික මට්ටමින් ආපු නිසාද? ජනාධිපතිතුමා කතා කරන්නේ ඇයි? ඔවුන් මේ වීසා පොලිම ගැන වොරි වෙන්නේ ඇයි? ඒ රැල්ල නිසා, රැල්ලේ බලවත් බව නිසා අපි හදමු ව්‍යවසාය රැල්ලක්. ඒකට අපි එකතු වෙන්න ඕන. පුංචි ප්‍රශ්නයක් තියෙනවා බොහොම සුදු. ඒකත් එක්කම අපේ අනිත් දෙන ලහන් සහ
රශ්මිකටත් මම දැන් කැමති අහන හැමෝගෙම දැන් අපි long term solutions ගැන ගොඩක් කතා කරා. පුංචි වර්තමානයේ තියෙන තත්ත්වෙත් එක්ක තියෙන short term goal එකක්, short term rather alternative එකක් තමයි ලංකාවේ දැනට මේ ප්‍රශ්න විසඳන්න බලන IMF. To IMF or to not IMF, right? So what is the IMF actually? අපිට අපේ ප්‍රේක්ෂකයන්ට අපිට පුළුවන් ද පැහැදිලි කරලා දෙන්න. ඒත් එක්කම then there are different parties in the government saying that we will go, we will not, etc. And at the same time, the IMF, Gary Rice, just a few weeks ago said that they have not received a request. So what is this really a last minute resort? And if so, let's talk about the IMF as a partner, as a, I would say, a lender of last resort to any country suffering from an economic crisis. Do you think this itself is a good solution? Lahan, would you like to start? Yes, obviously. There's no discussion about that. Even though political leaders nowadays say, yes, we are not going for IMF. No, that's not a solution. Saying no is never a solution. That's what I see. I mean, they are here to restructure the economic system that we have. It's not that we are going to IMF and saying, no, I'm out of money, can we get some money? No, that's not the whole objective of them. They are working towards a restructural program. So is there anything that you all want to add? If they are not going to IMF, there should be a backup plan, plan B. Exactly. There is no plan B as well. මං ඒකට ඇඩ් කරන්නම් විශේෂ දෙයක් ලංකාවට කියන්නේ මේ තරම විදේශ සංචිත අර්බුදයක් ඇති වෙනවා 2009 අවුරුද්දෙත්. මොකද්ද ඒ වෙලේ ඇති වෙන දේ තමයි මේ ඔය ලෝක ආර්ථික අර්බුදයක් තිබ්බා. ඒ හින්දාම ආර්ථික අර්බුදයක් ලංකාවටත් ඇවිල්ලා දැනිලා තිබ්බා ඒකත්. 2.3 ගානක මේකක් තමයි ඒත් තිබ්බේ. හැබැයි ඒ වෙලාවේ අපි යුද්ධයක් කර හිටියේ. ඒ වෙලාවේ අපි IMF එකට ගියේ නෑ. හේතුව ඒක සාදාගනිකකරණය කරන්න පුළුවන්. ගියා නම් අපිට කියන්න තිබ්බා යුද්ධ නවත්තන්න වගේ කතාවක්. නමුත් දැන් යුද්ධයක් නෑ. දැන් මතක් වුණා ඒ අනිත් එක තමයි දැන් ඒ වෙලාවේදී අපි IMF එකට ගියේ නෑ. නමුත් මම හිතනවා we have to go අපිට දැන් අනිවාර්යෙන් යන්න වෙනවා IMF එකට. ඒක short term. නමුත් මම හිතන දෙයක් තමයි සැන්ඩ්‍රෝ මේ ලංකාවේ ආණ්ඩු පෙරලෙනනේ අවුරුදු කෙටි කාලින අවුරුදු 5න් වගේ. දැන් අපිට එතකොට long term ආන්සර් එකක් අපි මේකට ගත්තොත් එයාලගේ ආන්සර් එක ඊළඟ කට්ටිය වෙනස් කරනවා. එතකොට දැන් මම දකින දෙයක් තමයි කොරියාව වගේ රටවල් ගොඩක් K dramas ලෝකෙටම ව්‍යාප්ත කරලා තියෙනවා. ලෝකෙම ඇබ්බැහි වෙලා K dramas බලනවා. ඒ වගේම තමයි e-sports, Garena e-sports අපි දැක්කොත් ඒවා සාමාන්‍යයෙන් ඇබ්බැහි වෙන දේවල්. මිනිස්සු ඒ වලට ඩොලර්ස් කෙලින්ම පම්ප් කරන දේවල් මම හිතනවා ඉතින් ලංකාවෙත් ඔය සයිබර් සයිඩ් එකේ දේවල් අපිට කරන්න පුළුවන් ලොන්ග් ටර්ම් එකක් විදියට අපිට ඕන තරම් සැලොන්ස් වලට වඩා ICT මේ ඉන්ස්ටිටියුෂන්ස් තියෙනවා කිව්වා ඩිග්‍රීස් ගන්න අය ඉන්නවා කිව්වා. ඉතින් අපිට පුළුවන් මේ e-sport side එකේ දෙයක් කරන්න මොකද ඒවා අනිවාර්යෙන් මිනිස්සු ට්‍රිකි විදියට ඇබ්බැහි වෙන දේවල්. දැන් K dramas බලන්න ලංකාවේ ඕන තරම් ගැහණුව දරුවෝ වුණත් හරි ඇබ්බැහිවීමකින් K dramas වලට යනවා. ඉතින් අපිට පුළුවන් මේ එන්ටර්ටේන්මන්ට් කියන දේත් ඉන්ඩස්ට්‍රි එකක් විදියට ලෝකෙට ගේන්න. මොකද මේක ඩොලර්ස් පම්ප් කරන ඇබ්බැහි වෙන දෙයක්. දැන් මම කිව්වා වගේ ඒ විදිහට බලද්දී අපිට අර්බුදය පැහැදිලි. තාරුණ නියෝජනය කරන විදිහට ඔබ නියෝජනය කරමින් මේ 6 දෙනා අරගෙන ආපු විසඳුම් පැහැදිලි. ඒවා දීර්ඝ කාලීන වෙන්න පුළුවන්, කෙටි කාලීන වෙන්න පුළුවන්. බොහොම අපූර්ව විසඳුම් ගණනාවක් අරගෙන ආවා. මේවා ක්‍රියාත්මක වෙන්නටයි අවශ්‍ය. ඒ සඳහා බලධාරීන් අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නකම් අපි සීතල ඊතල විදිහට බලාගෙන ඉන්න ඔබට හැකි ක්‍රියාමාර්ග ගන්න මේ තාරුණ්‍යයේ හඬ අපි අද සීතල ඊතල වැඩසටහනෙන් අවදි කරේ. අවසාන වශයෙන් මේ 6 දෙනාට මොන විදිහේ විසඳුම්ද, මොන විදිහේ ප්‍රතිඵලද, එහෙම නැත්නම් මොන විදිහේ අවසාන නිගමනයක්ද තියෙන්නේ කියලා අපි බලමු. Starting from you, Lahan. So, as a conclusion, what I can say is there are so many ways of developing a business. Just a small thing that I have learned during these weeks. People tend to start drop shipping and direct shipping, something we actually missed. I'm really sorry about that. But this is a potential business that I have been seeing. So many friends of mine is doing this. They are finding a product, and even I found a product last week, which is a Nelly Cola. But the price is somewhere, it's obviously a great drink. I did have it, and it's wonderful. So what I can see is maybe even a small kid can start this. It's a change that you can start. So let's start the change with ourselves. Exactly.
සෝ මට කියන්න තියෙන මෙන්න මේකයි අපි රටක් විදිහට ගත්තොත් මම හිතන්නේ අපි දැන්ට තවත් මේකට තියෙන සොලියුෂන් එකක් තමයි මේ අපිට කොමන් කරන්සි එකක් රීජනල් කරන්සි එකක් එක අතකට නැති එක. අපි ඉන්නේ SAARC region එකේ most least integrated region in the entire world due to South India Pakistan issue. So මේ ළඟදී ඔයගොල්ලෝ දන්නවා ඇති මම හිතන්නේ West African countries ඒගොල්ලෝගේ යුනියන් එක ECOWAS කියලා කියන්නේ. ඒගොල්ලෝ අලුත් කරන්සියක් මේක කළා ECO කියලා. ඉතින් මේගොල්ලෝ කරන්නේ මේ එක කරන්සි එකක් ස්ටැබිලයිස් වුණාම ඒ රීජන් එකේ ඉකොනොමි එක යම් තාක් දුරකට ස්ටේබල් වෙනවා. යූරෝ එකෙන් කළා ඒක. ග්‍රීසිය වැටුණත් ග්‍රීසියයි ගොඩ ගන්න යූරෝ එකට පුළුවන් වුණා. ඉතින් මේ වගේ සොලියුෂන්ස් ඕන තරම් තියෙනවා. නමුත් මේකට වැඩ කරන එක මම හිතන්නේ රාජතාන්ත්‍රිකයන්ගේ වගේම දේශපාලකයන්ගෙත් වගකීමක්. අනිවාර්යයෙන්ම මේ කතාබහ ඇතුලේ කතා වෙච්ච දේ තමයි අපි ඩොලර් ගේන්නේ කොහොමද කියන එක අපනයිනේ ගැන කතා කරා සංචාරක ගැන කතා කරා. ඒ හැම දෙයකටම වඩා මම හිතනවා තවත් පැත්තක් අපි ටච් කරන්න ඕන දේ තමයි මේ ගෙනාපු ඩොලර් එක කොහොමද කළමනාකරණය කරන්නේ කියන එක. දැන් අපි ගත්තොත් සිංගප්පූරුව මේ වෙනකොට අපි ඒගොල්ලෝ එකට කියනවා මල්ටි ඒජන්සි, මල්ටි ඔබ්ජෙක්ටිව් සහ මල්ටි ජෙනරේෂනල් වැඩපිළිවෙලක් තමයි මේ රිසර්ව්ස් මේවා කරන්නේ. අර කිව්වා වගේ දැන් මේ සිංගප්පූරුව කියලා කියන්නේ කොළඹ නගරේ සයිස් රටක්. ඒත් කොළඹ වගේ රටක්. ඒත් ඒ රටෙත් ඩොලර් බිලියන 400කට එහා තියෙනවා. ඒකට හේතුව ඒගොල්ලන්ගේ ඔබ්ජෙක්ටිව්ස් තුනක් තියෙනවා. මේ ඩොලර් ආපුවාම හදිස්සියකට කියලා ඩොලර් තියාගන්න ඕන කියලා ඒගොල්ලෝ try කරනවා. ඒ නිසා ඩොලර් අවම සංචිතයෙන් පල්ලෙහාට වැටෙන්න දෙන්නෙම නැහැ. ඒ වගේ ස්ථීර අරමුණක් අපිට තියෙන්නත් ඕන. අනිත් පැත්තෙන් MAS මම මතක විදිහට MAS ඊට පස්සේ GIC තවත් ආයතනයක් තියෙනවා රාජ්‍ය මට්ටමින්. ඒ සියලු ආයතන එකතු වෙලා මල්ටි ඒජන්සි ප්‍රෝග්‍රෑම් එකක් කරනවා මේක කළමනාකරණය කරන්න සෙන්ට්‍රල් බැංකුවෙන් එහාට ගිහිල්ලා. ඔව් මේ අපි දැන් අන්තිමට කතා කරන්නේ මෘදු බලයන්. ඒ කියන්නේ soft powers. විශේෂයෙන්ම South Asian countries වල තියෙන soft powers. අර කිව්වා වගේ K dramas, එතකොට K-pop ඕවා. ඒ වගේ ලංකාවෙත් තියෙනවා ලංකාවේ කෑම, ලංකාවේ සාහිත්‍ය, ලංකාවේ ට්‍රැඩිෂන් එක මේවා විකුණන්න පුළුවන් දේවල්. අනිත් එක තමයි මේක අපි විසින් පටන් ගන්න ඕන. මේවා විකුණන්න අර කිව්වා වගේ නෙල්ලි ඩ්‍රින්ක් එකක් මේවා හැමෝටම කරන්න පුළුවන් දේවල්. අනිත් විශේෂම දේ තමයි උසට මලක් හැඩයට කණුවක් හැදුනා කියලා hina වෙන්න සතුටු වෙන්න යන්න එපා මිනිස්සු. ඔයාලා සතුටු වෙන්න ලංකාවේ ආර්ථිකය කවදා හරි උසට හැදුනම. නැතුව මේ කණු සහ වෙන කොන්ක්‍රීට් ජංගල්ස් නැතුව. ඒක මතක තියාගන්න. ඉතින් මම කියන දෙයක් තමයි ඇත්තටම මේ මෙතන ඉන්නවා සුපර් කැරක්ටර්ස් සුපර් අයිඩියාස් තියෙන අවුට් ඔෆ් ද බොක්ස් සුපිරි දේවල් කතා කරන අය. ඉතින් අපි දන්නවා හැමෝම බලන් ඉන්නවා දියසෙන් ඇවිල්ලා රට බේරගනි කියලා. ඉතින් මෙතන ඔයාලා හිතන දියසෙන් ඉමේජින් කරන්න. මොකද මේ වගේ ඉන්න යූත් මේ අංගස්ලා තමයි ලංකාවක් ආය හදන්න පුළුවන් තිබ්බ දැනට පත් කරන්න පුළුවන්. ඉතින් මෙයාලා හරි අප්ග්‍රේඩ් මිනිස්සු ටෙක්නොලොජි එක කොහොමද ලෝකේ යන්නේ ඒකත් එක්කම යන මිනිස්සු. මොකද දැන් ඉන්න ගොඩාක් ඇඩල්ට්ස්ලා වුණත් දන්නේ නැහැ මොබයිල් ෆෝන් එකක්වත් ඔන් කරලා Zoom කියන ඇප්ලිකේෂන් එකවත් යූස් කරන්න. ඉතින් මෙතන ඉන්න තරුණයෝ ලෝකේ තියෙන හැමදේම දන්න මිනිස්සු බොහෝ දේවල් දන්න මිනිස්සු. ඉතින් මම කියන්නේ මේ ඩොලර් ක්‍රයිසිස් එකට හොඳම ආන්සර් එකක් දෙන්න පුළුවන් හොඳම සොලියුෂන් එකක් දෙන්න පුළුවන් අර කිව්වා වගේ රැල්ලක් හදපු යංගර්ස්ලටම තමයි. So I think there will be a great answer, there will be a great solution for the dollar crisis in this program. ඔව් කියන්නේ මම හිතන්නේ මේක කලින් කිව්වා වගේ මේක ඉන්ඩිවිජුවල් මට්ටමින් කරන්න අමාරු දෙයක්. මොකද මේක ඇත්තට මැක්‍රෝ ඉකොනොමික් ලෙවල් එකෙන් එන්න ඕන එකක්. and I mean export industry එකක් හදලා වාට export income එකක් තියෙන ඩොලර්ස් වා 250ට විකුණන්න පුළුවන් කම 202කට විකුණන්න and 25% forex loss එකක් කරා. හැබැයි ඒ නිසා මේක අනිවාර්යෙන් මැක්‍රෝ ඉකොනොමික් එකෙන් වෙන්න ඕන එකක්. හැබැයි එහෙම කියලා වා ඉස්ක ගහ ඉන්න ඕනේ නැහැ. වාගේ ජීවිතේ වා රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා. වාට big picture එකට කරන්න පුළුවන් insubstantial උනාට වාට පුළුවන් කම්පැනි එකක් පටන් ගන්න, software business එකක් පටන් ගන්න, SaaS platform එකක් පටන් ගන්න. එහෙම නැත්නම් අර අපේ ගොඩක් යාළුවෝ කිව්වා වගේ එක එක දැන් තියෙන ඒවා වෙනත් විදියට පාවිච්චි කරන්න. ඒතකොට වාට පුළුවන් ඔයාගේ ජීවිතේ සාක්ෂාත් කරගන්න, වාට පුළුවන් තමන්ගේ අවශ්‍ය දේවල් ඉගෙන ගන්න. ඒතකොට රජයේ වැරදිලාවත් වෙනස් වුණොත් එහෙම වාට ඒකට opportunity එකකුත් තවත් contribute කරන්න. හැබැයි වා government එක කරන නිකන් අයිස් ගහ හිටියොත් වාට රටට මුකුත් කරන්න වෙන්නේ නැත්නම් වාට මුකුත් කරගන්න වෙන්නේ නැහැ. ඒ නිසා වාගේ වැඩ කරන්න පුළුවන් දේ උපරිම වශයෙන් කරන්න. and ඒ වගේම රජය වෙනස් වුණොත් and අපි බලාපොරොත්තු වෙමු ඒගොල්ලොත් ඒගොල්ලන්ගේ fiscal policy එක and monetary policy එක වෙනස් කරලා ඒක සම්බන්ධයෙන් macro economic solution එකකුත් ගෙනයි කියලා අනාගතේ. ස්තුතියි. අපිට අර්බුදය බොහොම අපූර්වවට පැහැදිලි. ඒ සඳහා විසඳුම් ගණනාවක් එලියට ආව. අපි ව්‍යවසායක රැල්ලක් හදපු දේශීය කර්මාන්ත ටික නගා සිටවමු. ශ්‍රී ලංකාවේ නව නිපැයුම් කරුවන් දිරිමත් කරමු. උන්ට අවශ්‍ය ඒ වටපිටාව ඒ
ඒ අවශ්‍ය පහසුකම් ටික දැනුම අවබෝධය ඒ ශක්තිය ඔවුන්ට අවශ්‍ය දිරිමත් කිරීම ලබා දෙමු. ආදරණීය බලධාරණී ඔබ අතේ වටිනා වගකීමක් තියෙන ඔබ ඔබේ මඩිය තර කරගෙන ඔබේ පුටුව උස් කරගන්න උත්සාහ කරනවා වගේම තමයි මේ රටේ තරුණයින්ගේ අදහස් වලට සවන් දෙන්න. ඔවුන් ළඟ බොහොම වටිනා බොහොම නවෝත්පාදන එහෙම නැත්නම් නව නිපැයුම් කරන්නට අවශ්‍ය දැනුම ඒ ආකල්ප ටික තියනවා වෙන්න පුළුවන්. අපි ඔවුන්ව දිරිමත් කරලා මේ රට අද පවතින මේ ආර්ථික අවපාතයෙන් ගොඩ ගන්නට මේ ඩොලර් අර්බුදයෙන් එලියට එන්නට ලෝකයේ සිංගප්පූරුව අපි දිහා බලලා හැදුන රටක් වුණාට අපි ලෝකයටම ආදර්ශමත් රටක් වෙලා අපි දිහා බලාගෙන හැදෙන්නට පුළුවන් වටපිටාවක් නිර්මාණය කරලා දෙමු. A few steps, yes, we have a lot of steps to take, not just a few, but the number one and the first step that all of you watching us today can take is number one, to educate yourselves. What is going on in this country? What is this dollar crisis? Is there even a crisis at all? Some of you may wonder, some of you may know thoroughly, but nevertheless, know the problem first. Knowing the problem would help majority of us to take a few steps at least forward to solve this. And while you know the problem, the step number two would be to make sure to create, like our speakers, one of our beautiful speakers today said, create a wave of entrepreneurs, create a wave of change that we have never seen before. And with that wave, we can go forward as a country to one day sustain economically and come back with both of our feet once again. Sri Lanka will be back strong, so will Seethala Eethala next week. We'll see you once again very soon.